සුදේශී කොහොඹ ඔරිජිනල් දැන් වාසිදායක මිලට අඩු කළ මිල රුපියල් 125ක් පමණයි. මීළඟ රැස්වීම ශ්‍රී ලංකාවේ පවත්වනවා. ඒ රැස්වීමේදී ශ්‍රී ලංකාව අයෝරා සංවිධානයේ චෙයාර්මන්ෂිප් එක සභාපතිත්වය භාර ගන්න අවුරුදු දෙකකට. ඒක ඉතාමත්ම වැදගත්. මේ අයෝරා සංවිධානය කියලා කියන්නේ ඉන්දියන් සාගරයේ ආශ්‍රිත රටවල් විසින් පිහිටුවා ගන්නා ලද සංවිධානයක්. ඒ සංවිධානයට දැන් රටවල් 23ක් සමාජිකත්වය දරනවා. මේ වෙනකොට මේ සංවිධානයට විශේෂ උනන්දුවක් ලැබිලා තියෙනවා. විශේෂයෙන්ම ඉන්දියන් සාගරයේ තිබෙන තත්ත්වය හේතු කොටගෙන. ඉන්දියන් සාගරය තුළ ශ්‍රී ලංකාව දීර්ඝ කාලයක් තිස්සේ වැදගත්ම සංදිස්ථානයක් හැටියට කැපී පෙනෙනවා. අපිට තියෙන වැදගත්ම දේ මේ රටේ අපේ පිහිටීම සම්බන්ධ කරලා අපේ නාවික කේන්ද්‍රස්ථානයක් හැටියට, එහෙම නැත්නම් ගුවන් යානා කේන්ද්‍රස්ථානයක් හැටියට, එහෙම නැත්නම් වාණිජ කේන්ද්‍රස්ථානයක් හැටියට ඒක උපයෝගී කරගන්නට නම් ලෝකයේත් එක්ක අපි සම්බන්ධ වෙන්න. අපි හිතනවා ලෝකයේත් එක්ක ශ්‍රී ලංකාව සම්බන්ධ වීමට කරන කටයුත්තේදී අයෝරා සංවිධානයේ නායකත්වය ශ්‍රී ලංකාවට ලැබීම ඉදිරි වසර දෙක තුලදී ඉතාමත්ම වැදගත් සංදිස්ථානයක් වෙයි කියලා. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබ අවකාශයේ කලබන වුවත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න. News First ජනතාව සමග